SLE Money Guide YouTube channel එකට ඉතාම සාදරයෙන් ඔයගොල්ලෝ සියලු දෙනාම පිළිගන්නවා. තාම channel එකට දාලා තියෙන වීඩියෝ බලලා නැත්නම් වීඩියෝ සියල්ලම බලන්න. මොකද ඉතාම වටිනා වීඩියෝ කිහිපයක් තමයි දාලා තියෙන්නේ. ඉතින් අන්තර්ජාලය හරහා මුදල් උපයනකොට පිරමීඩ Java RAM වලට එහෙම නැත්නම් scam site වලට හසු නොවි තමන්ගේම දෙයක් ඉගෙනගෙන ඊට පස්සේ කොහොමද මුදල් උපයන්නේ? $5 10ක් $20ක් 30ක් නෙමෙයි. $100ක් 200ක් 500ක් 1000ක් උපය ගන්න කොහොමද? ඒකට සමාන්තරව තමන් කොහොමද හරි මාර්ගේ යන්නේ කියලා මේ වීඩියෝ හරහා කියලා දීලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ ටික ඔයගොල්ලෝ බලන්න. තාම YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell button එක all කියලා දාගන්න. වීඩියෝ එකක් දැම්ම ගමන්ම notification එක එනවා. ඉක්මනින් ඇවිල්ලා වීඩියෝ එක බලන්න. ඉතින් ස්පෙෂලි දෙයක් මතක් කරන්න ඕනි ඉදිරියට channel එකට සුවිශේෂී වීඩියෝ කිහිපයක් දානවා. විශේෂයෙන්ම affiliate marketing, ඒ වගේම තමයි CPA marketing, print on demand, freelancing, mini job. මීට අමතරව තව ස්පෙෂලි වීඩියෝ කිහිපයක් දාන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ බලන්න නම් ඔයගොල්ලෝ SLE Money Guide YouTube channel එකත් එක්ක රැඳිලා සිටින්න. right සුපුරුදු විදිහම තමයි අපේ Facebook තියෙනවා follow account එක e-money best tips follow account එකට ඔයගොල්ලෝ එන්න මේ account එකට ඇවිල්ලා මේකට දාලා තියෙන සියලුම post ටික මුල ඉඳලා අගට කියවන්න. කියවලා ඔයගොල්ලන්ට සුවිශේෂී අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ අවබෝධය ලබාගෙන ඔයගොල්ලෝ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන්. අඩිතාලම දාගන්න. ඉතින් ඒ වගේම තමයි මෙතන දාලා තියෙනවා visit social media කියලා. මේ link එක click කරාම මෙන්න මේ වගේ page එකකට එනවා. මේ page එකේ තියෙනවා WhatsApp free join වෙන්න පුළුවන් link එක. ඒ වගේම තමයි membership group එකට add වෙන්න කලින් මොනවද membership group එකේ කතා කරන්න කියලා මෙතන දාලා තියෙනවා වීඩියෝ එකක්. මේ තැනට ඇවිල්ලා මේ link එක උඩ click කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා මේ membership group එකේ කතා කරන දේවල් ඕගොල්ලන්ට අවබෝධයක් ලබා ගන්න පුළුවන් නම් මේක හරහා දෙයක් කරගන්න පුළුවන් කියලා ඕගොල්ලෝ හිතනවා නම් membership එක ලබාගෙන group එකට add වෙන්න. ඉතින් ඒ වගේම තමයි අපේ blog site එකට යන link එක මෙතන දාලා තියෙනවා පහලින්. ඒ වගේමයි TikTok channel link එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වගේම ස්පෙෂලි දෙයක් මතක් කරන්න ඕනි ඉදිරියට ඔයගොල්ලන්ට බොහෝ gift ඔයගොල්ලන්ට ලබා දෙන්න තීරණය කරලා තියෙනවා. මේ blog site එකට එන්න ඔයගොල්ලෝ visit කරලා බලන්න. ඉතින් අදත් ඒ වගේ gift එකක් තමයි ඔයගොල්ලන්ට දෙන්න යන්නේ. ඉතින් ඉදිරියට තව මීට අමතරව online field එකේ ගෙවලා ගන්න තියෙන බොහෝ දේවල් නොමිලේ දෙන්න බලාපොරොත්තුවක් තියෙනවා. හොඳ අවබෝධයකින් වැඩ කටයුතු ටික කරන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ e-money best tips blog එකට නිතර ඇවිල්ලා බලන්න. මොකද update බොහෝ දේවල් blog එකට දානවා. ඉතින් එහෙමනම් මේ තියෙන blog එක දැනට Canva Pro ලබා දීලා තියෙනවා. ඉතින් මම අද කතා කරනවා Canva Pro account එකක් තමන්ම නිර්මාණය කරගන්නේ කොහොමද? ඊට අමතරව තව මොනවද ඉදිරියට blog site එක හරහා දෙන්නේ කියලා. right. එහෙනම් අද වීඩියෝ එකට යමු. අද වීඩියෝ එකට යන්න කලින් මම පොඩි note එකක් දාගත්තා. මේ note එකේ ඔයගොල්ලන්ට Canva Pro ලබා ගන්න පුළුවන් අපේ blog එකෙන්. ඒ වගේම තමයි Grammarly Pro ඉදිරියට ලබා දෙනවා. තව සතියක් වගේ කාලයක් ඇතුළත Coilboot Pro ලබා දෙනවා ඉදිරියට. ඒ වගේම තමයි VSDC Pro ඒ කියන්නේ video editing software එකක්. මේකත් Pro version එක ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි Lumen 5 මේ Pro version එක ලබා දෙන්න මේ වෙනකොට කටයුතු සූදානම් කරමින් යනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට Canva Pro account එකක් කොහොමද හදාගන්නේ කියලා තමන්ටම කියලා Canva account Pro account එකක් හදාගන්න විදිහ කොහොමද කියලා මම
ඕගොල්ලන්ට කියලා දෙන්න. right. මුලින්ම ඔයගොල්ලන්ගේ browser එකට යන්න පාවිච්චි කරන browser එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට search කරන්න. bingo tingo canva pro free කියලා. ඊට පස්සේ මෙන්න මේව search කළාම පළවෙනි result එක එනවා bingotingo.com කියලා. මෙන්න මේ උඩම තියෙන website එකට යන්න. website එකට ගිහිල්ලා website එකේ පහළට එන්න ඕනේ ඕගොල්ලෝ. පහළට එනකොට මෙන්න මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති countdown වෙනවා time එකක්. ඒ කියන්නේ file එකක් load වෙනවා ඕගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලෝ බිඳුව දක්වා ඉන්න ඕනි. එතකොට ඕගොල්ලන්ට Canva Pro එක ටික් එකකින් එක ක්ලික් එකකින් ඕගොල්ලන්ට අප්ඩේට් කරගන්න පුළුවන්. right. එහෙමනම් ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕනි Canva එකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ Gmail address එකක් දීලා Canva free log වෙන්න. ඕගොල්ලෝ log out වෙන්නේ නැහැ. ඒ කියන්නේ log out වෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. log out වෙන්නේ නැතුව ඉන්න ඕනි. ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ මේ bingotingo.com වෙබ්සයිට් එකට ඇවිල්ලා මෙන්න මෙතන මේ තියෙන විදියට මේ පහළ තියෙනවා. මෙන්න මෙතෙන්ට ඇවිල්ලා count එකනේ time එක count down වෙනකන් ඉඳලා ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් click here කියන තැනට ඕගොල්ලන්ට එක click එකක් දෙන්න විතරයි තියෙන්නේ. මගේ Canva Pro එකක් තියෙනවා. මෙන්න මෙහෙම එක click එකක් දෙන්න. එතකොට ඕගොල්ලන්ගේ account එක free account එක pro account එකක් බවට පරිවර්තනය වෙනවා. ඉතින් මේක සරල වැඩක් තියෙන්නේ. මෙන්න මේ විදියට ඕගොල්ලන්ට පුළුවන් Canva Pro account එකක් විනාඩියක් ඇතුළත හදාගන්න. එහෙනම් සියලු දෙනාටම තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනි මේ කියලා දුන්න දේ. එහෙමනම් SLE Money Guide YouTube channel එක හරහා තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් සමුගන්නවා. සියලුම දෙනාටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා එකසිතින් ප්‍රාර්ථනා කරමින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම ජය.